මගේ නම මාගන්දිය. මට ඉන්නවා අසාමාන්‍ය රූසපුවක් තියෙන ලස්සන දුවක්. අපිට හොඳට දේපලක් තියෙනවා. අපි හොයන්නේ අපේ දුවගේ රූපයට ගැලපෙන ලස්සන සහකරුවෙක්. ඔබ වහන්සේ තමයි ඒකට ගැලපෙන හොඳම කෙනා. ඔබ වහන්සේට තිබෙන්නේ අසාමාන්‍ය වූ රූප ස්වභාවක් නේ. ස්වාමීනි, ඔය පැවිදි ජීවිතය අත්හැර දමන්න. මගේ දුව මාගන්දියා සමග විවාහ වෙන්න. මම ගිහින් ඇයව එක්කගෙන එන්නම්. ඔබ කොහෙවත් යන්නේ නැතුව ඔතනම ඉන්න. මේ ඉන්නේ මගේ දුව මාගන්දියා. මෙයා තමයි ඔබට ගැලපෙන කෙනා. පින්වත් බ්‍රාහ්මණය, මා මේ කාම ලෝකයට ඇලෙන්නේ නැති කෙනෙක්. මා සියලු ලෝකවලින් නිදහස් වුණු කෙනෙක්. මේ කුණු ශරීරය කැටයම් කළ අසූචි පුරවපු කලයක් වගේ තිබෙන්නේ. ඒ නිසා මගේ පයින්වත් ස්පර්ශ කරන්න කැමති නැහැ.